සුබ දවසක් වේවා. ඉතින් කොහොමද ඔබ හොඳින් ඇති කියලා හිතනවා. ලෝකයේ දැනගමු තුලින් අද ඔයාට පෙන්වන්න යන්නේ කොහොමද කර්මාන්ත ශාලාවන් තුළ මිරිස් සෝස් හැදෙන්නේ කියලා. ඉතින් මේ වීඩියෝව තුලින් මිරිස් වගාවක් ආරම්භ කරන තැන සිට අවසාන වශයෙන් මිරිස් සෝස් ඇසුරුම් කිරීම සිදු කරන තෙක්ම සිදුවන ක්‍රියාවලිය ඔබට බලන්න පුළුවන් වෙනවා. ඉතින් වීඩියෝ එක අවසන් වනතුරු රැඳී සිටින්න කියලා ඔබට ආරාධනා කරනවා. ඉතින් වීඩියෝ එක අවසන් වන තුරු රැඳී සිටි ඔබට බෙහෙවින්ම ස්තුතියි. ඉතින් ලෝකයේ පිළිබඳව දැනුම ගෙනෙන මේ වගේ වීඩියෝ දිනපතාම වගේ බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න කියලාත් ඔබට ආරාධනා කරනවා. ඉතින් එහෙනම් තවත් මෙවැනිම වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක් වේවා.